සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඔයගොල්ලෝ හැමෝටම. ඔයාලා එකතු වෙලා ඉන්නේ You Property YouTube channel එකත් සමග. ඉතින් මං අද ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ ගම්පහ දිස්ත්‍රික්කයේ බැලුම්මහර ප්‍රදේශයෙන් සුපිරිම නිවසක්. ඉතින් ඔයාලා මගේ You Property YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ඉතින් ඒ වගේම ඔයගොල්ලොන්ගෙත් ඉඩකඩම් ගෙවල් දොරවල් තිබෙනවා නම් අනිවාර්යයෙන්ම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේ WhatsApp number එක තියෙනවා. ඔයාලට පුළුවන් මට ඔයාලගේ තොරතුරු ටික දීලා මේ විදිහටම ඇඩ් එක පළ කරගන්න. ඉතින් ඒකට මම මුදලක් අය කරන්නේ නැහැ. ඉතින් හරි, අපි වැඩි කතා නැතුව යමු නිවසේ තත්ත්වය සම්බන්ධව කතා කරන්න. හරි, මේක පිහිටලා තියෙන්නේ බැලුම්මහර ප්‍රදේශයේ මිල 135,000ක් වෙනවා. ඉතින් ඒ වගේම තමයි මේකේ පර්චේස් ප්‍රමාණය 45ක් හැටියට තමයි සඳහන් වෙන්නේ. ඉතින් ඒ වගේම ඉඩමේ තත්ත්වය ගත්තාම හරි හතරැස් ඉඩමක් කියලා මේගොල්ලෝ සඳහන් කරලා තිනවා. ඒ වගේම සින්නක්කර ඔප්පු කිසිම ගැටලුවක් නැහැ. ඔප්පු සම්බන්ධව නිරවුල් සින්නක්කර ඔප්පු තියෙන්නේ. ඉතින් ඔයාලට පත්තිරු බලලා ඕනෑම අවශ්‍ය දෙයක් චෙක් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේ ප්‍රදේශයේ පර්චේස් එකක් සාමාන්‍ය ලක්ෂ 3න් උඩ යනවා අනිවාර්යෙන්ම. ඔයගොල්ලන්ට ගිහිල්ලා බලපුවහම ඒක තේරෙනවා. ඉතින් මේක මේ විදිහට විකුණන්න තීරණය කරලා තියෙන්නේ හදිසි මුදල් අවශ්‍යතාවයක් නිසා. ඉතින් ඒ වගේම තමයි නව නුවර පාරට කිලෝමීටර් 1.5යි තියෙන්නේ. නුවර කොළඹ පාරට තියෙන කිලෝමීටර් 1.5යි. ඉතින් ඒ වගේම තමයි නිවසට පිවිසුම් මාර්ග 4ක් ඇත. අඩි 20 ඉතා වටිනා. ඉතින් නිවසට යන්න තියෙන පාර අඩි 20 පාරක් තියෙන්නේ. පර්චේස් 45 කියලා සඳහන් කරා කලින්ම. ඉතින් ඒ වගේම බාත්රූම් තියෙනවා, බාත්රූම් එකයි, ඒ වගේම කාමර තුනක් තියෙනවා ඒ වගේම විචිත්‍ර කාමරය තියෙනවා. සේවක වැසිකිළියේ එළියෙන් වෙනම නාන කාමරයක්, ගබඩා කාමරයක් තියෙනවා කියලා මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. වාහන නවත්වීමේ ගැටලුවක් නැහැ පාකින් ඔක්කොම ඒවා සම්පූර්ණයි. මොකද පර්චේස් 45 ඉඩමක් කියන්නේ විශාල ඉඩමක්. ඉතින් ඒ වගේම නිවස ඉදි කරලා දැනට වසර 8ක් වගේ තමයි වෙනවා කියලා කියන්නේ. ඉතින් ඒ වගේම ගඩොල් බිත්ති ෆිනිෂින් වහලයත් එක්කලා වැරැන්ඩාව තියෙනවා කියලා මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. තෙකලා විදුලිය, ඒ වගේම තාර යෙදූ පුළුල් මාර්ග, ඒ වගේම ප්‍රාදේශීය සභා අනුමත ඉඩම සහ නිවස. ඒ වගේම ජල පහසුකම් මේ සියල්ලක්ම සම්පූර්ණ වෙලා තියෙනවා. ඉතින් මං ටෙලිෆෝන් නම්බරේ මතක් කරා නම් 077 393 16 077 393 16 ඒ වගේම 070 23 77 533 මේ ටෙලිෆෝන් නම්බර වලට කතා කරලා තව විස්තර දැනගන්න පුළුවන්කම තියෙනවා. හරි, අපි බලමු නිවසේ තත්ත්වය කොහොමද කියලා. හරි, ඔයාලට මේ තියෙන්නේ පේන්නේ නිවස. ඉතින් තව ටිකක් මේක ඔයගොල්ලෝ ගිහිල්ලා කතා කරලා තව ඔයාලට ඔයාලගේ මිලක් තියෙනවා නම් සඳහන් කරලා ඒ මිලට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ නිවස ඇතුළ තමයි මම ඔයාලට පෙන්නන්නේ. ඉතින් මේ තියෙන නිවස පිටතින් තියෙන පාර, ඇතුල් වෙන පාර, නිවසට පිවිසෙන පාර. ඉතින් නිවස සම්බන්ධව තව ටිකක් ඔයගොල්ලෝ හොයලා බලලා ගිහිල්ලා ඔයාලට පුළුවන්කම තියෙනවා මේ නිවස මිලදී ගන්න. හරි. ඔයගොල්ලන්ට මම මතක් කරනවා You Property YouTube channel එක subscribe කරන්න කියලා. ඉතින් ඒ වගේම ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.